සුබ දවසක් වගේ පිළිගන්නවා සියලු දෙනාට XAMPP channel එක. ඉතින් අද මම මේ වීඩියෝ එකට කියලා දෙන්න යන්නේ XAMPP පාවිච්චි කරනකොට XAMPP භාවිත කරන ඔබේ Windows operating system එකේදී මතුවෙන ගැටලුවක් තමයි මේ MySQL database server එක එකපාරම stuck වෙනවා මේ විදිහට. හරි shutdown වෙනවා server එක shutdown වෙලා ඒ කියන්නේ මේ විදිහට error message එකක් දර්ශනය කරනවා. right එතකොට shutdown unexpectedly කියන එතකොට block port එකක් හම්බුනාලු ඊට පස්සේ missing dependencies ඔය විදිහට කියනවා. හරි ඊට පස්සේ ආයෙ පාරක් එක manually start කරන්න බැලුවොත් ඔයාලට නැවතත් error එකම මේ ආකාරයට මතුවෙනවා වෙන්න පුළුවන්. හරි ඔන්න ආරෙන් පෙන්නනවා. right මෙහෙම වෙන්නේ එක්තරා files කීපයක් තියෙනවා මම ඔයාලට ඉදිරියේදී පෙන්වන්න. ඒ ෆයිල් ටික නිසා නමුත් ඒ ෆයිල්ස් අපි එකිනෙක ඩිලීට් කරන්න ගියොත් සෑහෙන කාලයක් ගත වෙනවා. ඉතින් මම ඒක නිසා ලේසි ක්‍රමයක් ඔයාලට කියලා දෙන්න යන්නේ. හරි ඉස්සෙල්ලාම ඔයාලා යන්න ඕන XAMPP install කරලා තියෙන folder location එකට. ඒක ඔයාලට මම හිතනවා familiar ඇති කියලා. මොකද හේතුව htdocs කියන folder එක තියෙන්නේ ඒ අදාළ install කරපු location එකම. htdocs අපි අවශ්‍ය වෙන්නේ PHP වල මොනවා හරි project කරලා තියෙනවා නම් ඒවා අපි ගබඩා කරන්නේ files htdocs කියන folder එක ඇතුලේ. හරිද? ඒ කියන්නේ Apache server එක use කරනවා හෝ ඒවා MySQL use කරනවා ඒ files ගබඩා කරන්නේ ඒ ඇතුලේ නිසා ඔබ location සම්බන්ධයෙන් මම හිතනවා දැනීමක් ඇති කියලා. ඊට පස්සේ htdocs folder ඒ site එකෙන් පහළ තිබ්බා ඔයාලා දකින්න ඇති MySQL කියන folder. හරි. ඒක ඇතුලේ තියෙනවා data කියලා මෙන්න මෙහෙම folder එකක්. ඒ data කියන folder එක ඔයාලා rename කරගන්න කැමති නමක් දීලා ඒක ප්‍රශ්නයක් නැහැ. දැන් මම මෙතන ඔයාලට පැහැදිලිව පේන්න නිසා data old 1 කියලා දෙනවා. හරි. ඊට පස්සේ ඒක ඇතුලේ ආයෙ අලුතින් folder එක create කරනවා data කියලා. එතන දැන් තිබ්බ folder name එක මත තියන data. හරි. හරි දැන් ඔන්න මම data all කියන folder එක කියන්නේ කලින් තිබ්බ data කියලා තිබ්බ මම rename කර folder එක ඇතුළේ දැන් මම ඉන්නේ. හරිද? ඒ folder එක ඇතුළේ වෙන්න මේ කියන database තුන අනිවාර්යෙන් set කරගන්න. ඒ කියන්නේ තිබ්බ system ආපු තුන ඊට පස්සේ ඔයාලා create කරපු database අවශ්‍ය database ටික තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මේ area log කියන වෙන මේ file එකත් අපිට අවශ්‍ය වෙනවා. ඊට පස්සේ area log control කියන මේ files ටික IB කියලා තියෙන files ටික select කරගන්න. මම use කරේ control එකයි click එකයි. හරිද? shortcut එක control plus click එක. හරි මේ file මේ folder සහ files ටික විතරක් copy කරගෙන දැන් ඔයා create කරපු data කියන folder එක ඇතුළට ගිහිල්ලා දැන් මේකේ paste කරගන්න. මේ විදිහට. හරි. right? එතකොට මම අතනදී ඔයාලා දකින්න ඇති master relay කියන ඒ files මම copy කරගන්න ගියේ නෑ. හරි එතකොට මේ ටික විතරක් copy කරලා paste කරත් ඇති. හරි දැන් මම Apache සුපුරුදු පරිදි Apache server එක on කරනවා. ඊට පස්සේ දැන් අපිට ප්‍රශ්නේ මතුවෙච්ච MySQL server එක මේ විදිහට මම දෙවනුව on කරනවා. දී ඔයාලට පේන ඇති files කීපයක් create වෙනවා automatically ඒ location එකේ. හරි. දැන් MySQL error log කියලා file එකක් create වුණා. හරි. right එතකොට දැන් මම දැන් නම් ගැටලුවක් දකින්නේ නැහැ අපිට. හරි දැන් මම බලමු මේ හරියටම කරපු දේ ඒ කියන්නේ අදාළ database ටික අපිට ප්‍රයෝජන ගන්න පුළුවන්ද කියලා. ඔව් කිසි ගැටලුවක් නැහැ. database ටික පෙර පරිදි يعني ඔයාලා කලින් පාවිච්චි කරන මේ රේකෙන්න කලින් ඒ ආකාරයෙන්ම තියෙනවා.